Hi යාළුවනේ ඉතින් කොහොමද ඉතින් අද වීඩියෝ එක කරන්නේ මගේ කැමරාවට මොකද වුනේ එතකොට මන් දැන් මේ වීඩියෝ කරන්නේ මොන කැමරාවෙන්ද ඇත්තටම මම අලුත් කැමරා එකක් ගත්තද ඉතින් මේ හැම දෙයකටම උත්තරයක් දෙන්න තමයි ඔයාලට අද ලෑස්ති වෙන්නේ ඇත්තටම මේ මන් දැන් වීඩියෝ කරන්නේ GoPro 7 එකකින් ඒක මගේ යාළුවෙක්ගේ කැමරා එකක් ඉතින් මගේ කැමරාවට මොකද වුනේ මේ තියෙන්නේ මම ඔයාලට අවුරුදු 3ක් තිස්සේ vlog කරාපු කැමරා එක. මේක GoPro 8 එකක්. ඔයාලට පේනවා ඇති මේ විදිහින් මේකේ වතුර තියෙනවා ඉතින්. ඇත්තටම මේකට වතුර ගියා. මම තාමත් දන්නේ නැහැ මේකට වතුර ගියේ කොහොමද කියන එක. එක්ක මම හිතන්නේ මෙන්න මේ ස්විච් එක ඔයාලට පේනවා ඇති. මේක ගෙවිලා තියෙන්නේ. මේක ඇතුලෙන් යන්න ඇති කියලා මම හිතනවා. නැත්නම් මේකේ waterproof වෙන bleeding එක දැන් ගෙවිලා ඒක ඇතුලෙන් යන්න ඇති කියලා හිතනවා. හැබැයි තාම මං හරියට දන්නේ නැහැ මේකට වතුර ගියේ කොහොමද කියන එක. හැබැයි මේ හැම ඉෂුව එකක් තියාගෙන මම මේක මීට කලිනුත් වතුරේ දැම්මා. ඉතින් මම මුහුදේ පවා මේක දැම්මා. පොඩ ඉතින් ඇත්තට අපෝ වෙනම වීඩියෝ කරන්නේ. වීඩියෝ සීන් එකේ. අපි ඉන්නවා. සාගරේ ජීවිතේ. සාගරේ ජීවිතේ වගේ. ඉතින් දැන් මම මේක මගේ මතක ගබඩාව ඇතුලේ තැම්පත් කරනවා. ඉතින් ඇත්තටම දුකයි. අනිත් දේ මේක රිපෙයාර් කරන්න ඇත්තටම ලංකාවේ ටෙක්නීෂියන්ලා නැහැ. අනිත් දේ GoPro රිපෙයාර් කරන්න බෑ වතුර ගියාට පස්සේ ඒක යූස් කරන හැමෝම පොඩ්ඩක් දැනගන්න. මොකද මේකේ බෝඩ් එක පොඩි නිසා රිපෙයාර් කරන එක හරිම අමාරුයි. ඉතින් මේක මගේ මතක ගබඩාව ඇතුලේ මම දැන් තියනවා. කොහොමද ගන්නෙ? රයිට් නේ මම අද ටූල් එකක් ගන්න යන්නේ GoPro මගේ ලිස්ට් එකට වතුර ගියා ඕන ගන්නවා මොකද ඩැමේජ් එකකින් අද ටූල් එකකට යන්න හදන්නේ ඔය 10 සෙකන්ඩ් මේක තමයි ටූල් එක මේක වීඩියෝ එක මම දාන්න බලමු මේක දැන් ඊට වීන්නේ අපි ස්පොන්සර් මට මේ සාය දක්වන්නේ ටූල් එකට නෑ බා ඕනේ. රයිට්. ඉතින් මෙන්න මගේ අලුත්ම කැමරාව. ඉතින් GoPro 12 එකක්. මම 8 එකේ ඉඳන් 12 එකකට ගියා. ඇත්තටම මම අලුත් එකක් ගත්තා. මේක මම ගත්තේ camera.lk එකෙන් මේක ඔෆර් එකක් දාලා තිබ්බ සීසන් එකට 1,39,500යි. හැබැයි ඒගොල්ලෝ මට තවත් රුපියල් 2000ක් අඩු කරා. කෑෂ් පේ කරන නිසා එතකොට මට මේක හම්බුනේ 1,37,500කට. ඉතින් thank you camera.lk මට හොඳ ඔෆර් එකකට මේක දුන්නා. ඉතින් මේක මං ගන්න කලින් කැමරා දෙකක් අතර පොඩි තිබ්බා. හැබැයි ෆයිනලි මම තීරණය කරා GoPro 12 එකට යනවා කියන එක. එහෙනම් දැන් අපි මේකෙන් වීඩියෝ කරලා බලමු මොකද්ද වෙනස කියන එක. මොකද මං 8 එකෙන් 12 එකට ගියාම ලොකු ෆෝකස් එකක් ඉතින් වෙනම ලයින් අප් වෙන්නේ කියලා හිතනවා. දැන් මේකෙන් වීඩියෝ ටිකක් මම ඔයාලට අරගෙන එන්නම්. රයිට් ඉතින් මේ වීඩියෝ වෙන්නේ මගේ අලුත් කැමරා එකෙන්. ඒ කියන්නේ 12 එකෙන්. ඉතින් මට මේක මාර සතුටුයි. මොකද මේකේ ලොකුම වෙනස මට තියෙන්නේ ඉස්සර මම වීඩියෝ කරද්දී මට මාව පේන්නේ නැහැ. ඉතින් දැන් මට මාව පේනවා. ඒක නිසා හරිම සතුටුයි. මොකද මම කැමරාවක් නැති කාලේ මාර විදියට ඒ කියන්නේ දවස ගෙවුනේ නැහැ සමහර වෙලාවට. මොකද අර තිබිලා නැති වෙද්දි ඒක මාරම දුකක්. ඉතින් මට මාර සතුටුයි. මොකද අනිත් දේ මේකේ ලොකුම වෙනස තමයි මම කිව්වේ. මොකද මම මේකේ අන්බොක්සින් වීඩියෝ එකක් කරන්නේ නැහැ. මොකද මේක ගැන දැන් හැමෝම දන්නවා 12 එක. ඒක නිසායි මම අන්බොක්සින් වීඩියෝ එකක් කරේ නැත්තේ. මට ලොකුම හැපි එක තමයි මොකද මීට කලින් GoPro ලගේ 9 එකේ ඉඳන් ෆ්‍රන්ට් ස්ක්‍රීන් එක තිබ්බා. හැබැයි මට මේක අලුත් දෙයක්. මොකද මම 8 එකේ ඉඳන් එකපාරට 12 එකට shift වෙද්දී මට ඒක මාර වෙනසක්. ඉතින් ඔහොම තමයි මාව ඔයාලට පේන්නේ. මේ තියෙන්නේ අන්න මෙතන යාළුවෙක් ඉන්නවා. ඉතින් 12 එකේ ලොකු වෙනසක් තියෙනවා 8 එකට වඩා.
අනිත් දේ මේකේ 4K ඉඳන් 5K වෙනකන් තියෙනවා. මම මේ වීඩියෝ කරන්නේ 4K. ඉතින් ඕනනම් 5K යූස් කරන්න පුළුවන්. ඉතින් අදින් පස්සේ මම ඔයාලට ගේන හැම වීඩියෝ එකක්ම ගේන්නේ GoPro 12 එකෙන් තමයි මගේ ඉස්සරහට වීඩියෝ ටික ඔයගලන්ට ලැබෙන්නේ. ඉතින් අපි ලස්සන තැන් වලට යම් වෙනසක් කරමු. තව 1K ගහන්න පොඩි සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයයි මට ඕනේ. ඉතින් ඔයා අලුත් කෙනෙක් නම් මගේ channel එක බලන අනිවාර්යෙන් subscribe කරන්න, share කරන්න, like කරන්න, comment කරන්න. ඉතින් ලස්සන වීඩියෝ ටිකක් ගේන්නම්. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.